සුබ දවසක් යාළුවනේ. වෙනු ටෙක් YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ කොහොමද PC එකට හෙළකොරු ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඒකටම අපි Firefox එක ඕපන් කරගමු යාළුවනේ. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මේක subscribe කරලා bell icon all page දාගන්න යාළුවනේ. එතන search කරන්න යාළුවනේ හෙළකොරු PC කියලා. එන්ටර් කරන්න යාළුවනේ. මෙතන යාළුවනේ උඩම තියෙන හෙළකුරු කියලා මේ ක්ලික් කරන්න යාළුවනේ. මෙතන යාළුවනේ Windows කියන බටන් එක ක්ලික් කරන්න. එතන යාළුවනේ ඔයාලා විස්තර ටික දෙන්න තියෙන්නේ. මේ ටික දෙන්න යාළුවනේ. එතන යාළුවනේ I am not robot කියන බටන් එක ක්ලික් කරන්න. එතන යාළුවනේ ට්‍රැෆික් ලයිට් එකක් දාන්න තියෙන්නේ. ලයිට් ටික තෝරලා දෙන්න. දැන් වෙරිෆයි කරන්න යාළුවනේ. මෙතන නොමිලේ බාගත කරන්න කියන බටන් එක ක්ලික් කරන්න. දැන් යාළුවනේ හෙළකුරු Windows file එක ඩවුන්ලෝඩ් වෙනවා යාළුවනේ. මෙතන ෆයිල් කියන බටන් එක ක්ලික් කරන්න යාළුවනේ. මෙතන ඩබල් ක්ලික් කරන්න යාළුවනේ. මෙතන යට තියෙන හෙළකුරු Windows කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන හෙළකුරු සෙටප් කියන බටන් එක ඩබල් ක්ලික් කරන්න. මේක එක්ස්ට්‍රැක්ට් එලෝ කියන බටන් එක ක්ලික් කරන්න. මෙතන එක්ස්ට්‍රැක්ට් කියන බටන් එක ක්ලික් කරන්න. එක්ස්ට්‍රැක්ට් වෙනවා යාළුවනේ. මෙතන යන්නේ හෙළකුරු Windows කියන බටන් එක ආයෙ ක්ලික් කරන්න යාළුවනේ. මෙතන හෙළකුරු සෙටප් කියන බටන් එක ඩබල් ක්ලික් කරන්න. මෙතන යාළුවනේ yes දෙන්න. මෙතනත් යාළුවනේ yes දෙන්න. එතන යාළුවනේ ඔයාලා ක්ලෝස් කියන බටන් එක ක්ලික් කරන්න. ෆිනිෂ් කියන බටන් එක ක්ලික් කරන්න යාළුවනේ. හරි යාළුවනේ අපි මේ ටික ක්ලෝස් කරලා බලමු ඩෙස්ක්ටොප් එකේ. හරි යාළුවනේ දැන් මෙතන යාළුවනේ හෙළකුරු කියලා සර්ච් කරන්න. මේ තියෙන යාළුවනේ එක ඩබල් ක්ලික් කරන්න. එතන යාළුවනේ දැන් හෙළකුරු කියලා පෙන්නනවා යාළුවනේ. මෙතනින් උඩ එක ක්ලික් කරන්න යාළුවනේ. දැන් මෙතන ඉංග්‍රීසි කියලා තියෙනවා. මෙතන සිංහලත් කියලා තියෙනවා යාළුවනේ. අපි දැන් ඔයාලට සිංහල කියලා දාලා ටයිප් කරලා බලමු. දැන් ටයිප් කරාම යාළුවනේ සිංහලෙන් ටයිප් වෙන්නේ. ඔයාලා මගේ චැනල් එකට අලුත් නම් දැන්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ප්‍රෙස් දාගන්න යාළුවනේ. දැන් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්න සුබ දවසක්.